අපි යන්න හිටිය වාහනේ කැඩුනා. දැන් අලුත් වාහනයක් ගත්තා. දැන් යන්නේ මේකේ. අපි යන්න හිටිය වෑන් එක පොඩ්ඩක් කැඩුනා. ඊට පස්සේ අපි වාහනේ මාරු කරා යන්න. අපි කොහෙද යන්නේ? මේකේ මොන බටන් එක පාගෙන පුතා කතා කරනවා? ඕන් එක බටන් එක දරුවන වීඩියෝ කියලා Independent in our ways, but the fears won't fade from imaginary fears. We had to let it go to understand, to know that the freedom's lost with fear.
hello friends අදත් එකතු වෙන අලුත් vlog එකකට travel page එකක්. ඉතින් සද්ද ඇහෙනවද දන්නේ නැහැ. පොඩි ඇල්ලක් ගාව ඉන්නේ. පොය දවසේ ආව යාළුවොත් පොඩ ඇවිදින්න. පොඩි තැනක් තිබුණා මොකද මේ අමිතිරිකල. අමිතිරිකල ආව යාළුවෝ ගෙදරක් තියෙනවා. ගෙදර ඇවිල්ලා වීඩියෝස් ටික දකින්න නේද? මේ අපි ආපු වීඩියෝස් ටික දකින්න නැති ඒ ටික විස්තර මුත් කිව්වේ නැහැ. මෙතනට තැනට ආවා. අමිතිරිකල තමයි තියෙන්නේ නාන ප්ලේස් එකක්. ආරණ්‍යයක්. දැන් නාන්න පුළුවන් ඇවිල්ලා කට්ටියට මේ ලොකේෂන් එක දාන්න. හැබැයි ආවට කවන්නේ මේ තන නාස්ති කරන්න එපා. ගොඩක් දැනටම අපි කලින් මෙතනට ආවා. වීඩියෝස් දැම්මේ නැහැ. ෆොටෝස් එහෙම දාලා තියෙනවා Facebook එකේ. මෙතනට ආවට කවන්නේ තන විනාශ කරන්න දැනටම කුණු තියෙනවා. මම පෙන්නන්න කුණු තියෙන තැන්. දැන් නාල ඉවරයි. කට්ටියට කියන්නේ නාන්නවට කමන්නේ මේ දාන්න එපා. කට්ටිය බීලා නාන්න එන්නේ ඒත් කමන්නේ මේකේ කුඩු දාන්න. ඔක ඉතින් බෝතල්, ප්ලාස්ටික්, ෂැම්පූ, සිගරට් බීලා කොළ සෑහෙන දේවල් දාලා දිනවා. ඒක කියන්නේ නාන්න එන්නේ මේ පරිසර විඳින්න, වින්දනය කරන්න, විඳින්න, නාන්න, ආතල් ගන්න. ඒත් ඇවිල්ලා මේ දාලා යන්න එපා කුණු අපරාධේ. මොකද මේ තව කෙනෙකුට එන්න තියෙන පරිසර විනාශ වුණා කියන්නේ මේ පස්සේ කට්ටියකට එන්න තැනක් නැති වෙනවා. ඒ නිසා ඇවිල්ලා නාල කියලා යන්න. මම ලොකේෂන් යටින් දාන්නම්. ඒත් මේ ඇවිල්ලා විනාශ කරන්න නම් එපා. ඊට පස්සේ අපිටත් පෞසි දිනවා මේ වගේ තැන් වලට මිනිස්සුන් ගෙන්න ගත්තකම. මහා ලස්සන පරිසරයක්. ඉතින් ආ යාළුවා ගෙදරට ගිහිල්ලා ටිකක් ඉඳලා පොඩ්ඩක් ලිස්සනවා. ඒක තමයි පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ. පරිස්සමෙන් යන්න නම් ලිස්සන්න නේද? මේක තියෙන්නේ කිරිඳිවැල. කිරිඳිවැල ඉඳන් අමිත් එක්කලා ආරණ්‍ය ගිහුවොත් කවුරුත් දන්නවා. කිරිඳිවැලට වෙන ලේසි. කිරිඳිවැලට ගම්පහ කිරිඳිවැල. පාර හොයාගෙන ලේසි එච්චර අමාරු වෙන්නේ නැහැ. ලොකේෂන් එක දාන්න. කියන්න තියෙන්නේ ඇවිල්ලා විනාශ කරන්න එපා කියලා තමයි. වයිට් කාලා බාග අපි දන්නා කට්ටිය මේ මාව තාතලෙට බියරයක් ගහලා බොන එකම යන්නේ. ඒ වුණාට ඉතින් පරිසර විනාශ කරන්න එපා. ගේන ඔක්කොම අරයි යන්නේ. තව කෙනෙකුට තියෙන පරිසරයම ඉන්නේ. අපි යන්න හදන්නේ. We could never take. If I could lose this feeling, can we ever be the same? Now the pain was much too strong and